යන්න එපා. ඉතින් පොලිසියෙන් වුණාට එහෙම ඉතින් බඩු විකුණනවා නේ. බඩුව මොන බඩුවද? ඕන දෙයක් ඉතින් කියන්න පුළුවන් තියනවා නම්. තිස්සෙම දිහා බලන් හිටියේ. එහෙමද? දවස් ගානක් ඔයා බලන් ඉන්න ඇති. ඔය ඇයි අතපය තියන්නේ? එහෙම අතපය තියන්න බෑ දන්නාද? ඈ එහෙම අතපය තියන්න බෑ පොලිසිය කියලා. අය මොනවද දැන් අපේ අතේ බඩු තියෙනවද බලන්නකෝ බලන්නකෝ. ආ ඔහම ඉන්න බං. ඔය බලන්නකෝ බඩු තියෙනවද කියලා. එහෙම අතපය දුවන්නේ අපි බය නෑ. ඇයි ඇයි අතපය තියන්න එපා හරිද? අපිටත් හොඳ හොඳ ලොකු ලොකු අතු තියෙනවා. වැඩක් නෑ. නිකන් ලයින් දාන්න එපා හොඳේ. මල්ලි කට වහගෙන ඉඳපන් උඹේ කන කුඩු වෙන්න ගහනවා. ඇත්ත ඇතුළට දාන කැරිය වරන් ගිහිල්ලා. හරි හරි අපිත් කොල්ලෝ ඔයාලත් කොල්ලෝනේ පොලිසියේ හිටියට එහෙම නෙමෙයි. මේක සාමාන්‍ය සේෆ් එකටම සාමාන්‍ය කියන්න දැන් උඹට මොනවද දෙන්න පුළුවන් කියපන්. මට ඕන දෙයක් පුළුවන්. මොනවද දෙන්න පුළුවන්? සාමාන්‍ය ගාන සේෆ් එකක් දාමු. කීයක්ද පුළුවන්? දැනට දෙන්න පහක්. හරි ගියා. හැබැයි ආයෙ අහුවෙන්න බෑ. හරි හරි. අහුවෙන්න බෑ ආ කොල්ලෝ.